හිතන්නේ නැති කෙල්ලෙක් එක්ක උඹ සම්බන්ධතාවය තියාගන්නවා කියන්නේ උඹ ගොන්. මොකද මං විශ්වාස කරන විදියට හරි කෙල්ලෙක් නම් උඹත් එක්ක පාරේ බහැලා සෙරෙප්පු නැතුව හරි ඇවිදින්න පුළුවන් වෙන්න ඕනේ. රයිට්? සයිවර් කඩෙන් පරිප්පු වඩේ ප්ලේන් ටී කාලා හරි එන්න පුළුවන් වෙන්න ඕනේ. ඒක තමයි මචං ඇත්ත කෙල්ලෙක්ගේ ස්වභාවය. ඇත්ත කෙල්ලෙක් කවදාවත් උඹෙන් සල්ලි ඉල්ලුවේ නෑ මචං. ඉල්ලුවේ උඹෙන් වෙලාවයි ආදරෙයි විතරයි. ඒක අමතක කරන්න එපා. ඒක නිසා කෙල්ලන්ට සල්ලි විසි කරලා ගොනෙක් වෙන්න එපා. රයිට්? ආදරය කරපන්. ආදරය කරද්දි උඹට තේරෙයි මේ කෙල්ලට වියදම් කරාට ප්‍රශ්නයක් නෑ කියලා. එහෙම දැනෙනවා නම් ඒ කෙල්ලට අවශ්‍ය දේවල් වලට, වටිනා තැන් වලට, වටින දේවල් වලට විතරක් වියදම් කරපන්. කවදාවත් ඕන නැති දේවල් වලට වියදම් කරන්න යන්න එපා. මොකද මම ජීවිතේ ගොඩාක් දැකලා තියෙනවා. සමහර වෙලාවට කෙල්ලට පිට යන්න පුෂ් එක දෙන්නෙත් අපිමයි.